100කින් ඉස්සරහින් දාන්න තියෙනවා දකුණට. දකුණට දාලා මීටර් 50ක් ගියපු ගමන් ආයෙ වමට දාන්න තියෙනවා. හරිද? ඊට පස්සේ ආයෙ දාන්න තියෙනවා දකුණට ආපහු දාලා ආයෙ වමටත් යන්න තියෙනවා. ඔයා ඒ ගැන හිතන්න ඕනේ නෑ, බලාගෙන යන්න ඕනේ නෑ. මං කියනවනේ, කන තියනවනේ, අහගෙන යන්න. ඔන්න දැන් තව ටිකකින් වමට දාන්න තියෙනවා. මං ලං වෙලා කියන්නම්. ඔහොම යන්. බලමුකෝ කොහොමද දැන් මේ අපි යනවද නැද්ද, හරවනවද නැද්ද, වරදිනවද නැද්ද කියලා බලාගමුකෝ. මෙච්චර දවසක් කිව්වේ දැන් මට කියන්න බෑ, මැප් කියවන්න බෑ, මම හරියට කියන්නේ නෑ, මම කලින් කියනවා, මම පරක්කු වෙලා කියනවා, වන් වේ වල දාන්න කියනවා, ඕවනේ කියන්නේ. කීයක් දේවල් නම් කරන්න තියෙනවනේ දෙයියනේ. මේ ගෑණියෙක් වුණාම ගෙදරක වාහනේ ගියත් කොතනද ගිහිල්ලා නවත්තන්නේ, එතන ගිහිල්ලා මොනවද කරන්නේ, උයන්නේ කොයි වෙලාවටද, ගෙදර ඇවිල්ලා ළමයිට කන්න දෙන්නේ කොයි වෙලාවද, කීයක් ගෑනු හිතන්න ඕනද? ඒව හිතන්නේ මේ ගෑණිට පොඩ්ඩක් වැරදුනා මැප් එක කියවනකොට මේ දකුණට දැම්මේ නෑ වමට දැම්මේ නෑ, ඒක තමයි කියවන්නේ.